keratin treatment එකක් කරා වගේ කොණ්ඩයක් ලබා ගන්න ඕන අත beauty tip එකක් අරගෙන ආවා. මේකට ඔයගලන්ට ඕන වෙනවා aloe vera gel. මේකට natural aloe vera පාවිච්චි කරන්නත් පුළුවන්. අනිත් අමුද්‍රව්‍ය තමයි එඬරු තෙල්. එඬරු තෙල් ඕනම් බෙහෙත් පටු කඩේකින් ඔයාලට හොයාගන්න පුළුවන්. ඊට පස්සේ අපි පිරිසිදු පොල් තෙල් මේකට එකතු කරගෙන මම මේ ගෙදරම හදාගත්ත රෝස වතුර වලින් තමයි මේ මිශ්‍රණය හදාගන්නේ. ඔයාලට කඩෙන් ගන්න රෝස වතුර උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. රෝස වතුර නැත්නම් සාමාන්‍ය වතුර මේකට පාවිච්චි කරන්න. මේ හදාගන්න මිශ්‍රණය දවස් 3ක් වගේ තමයි ඔයාලට සාමාන්‍ය කාමර උෂ්ණත්වයේ තියාගන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ දාගෙන ඔයාලට මාසයක් දෙකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකෙන් ස්වල්පයක් ඔයා අතට අරගෙන හොඳට කොණ්ඩේ උඩ ඉඳන් පල්ලෙහාට වෙනකම්ම හොඳට සම්බාහනය කරන්න. මේක හිස් මුදුනින් ගෑනට කිසිම ප්‍රශ්නයක් නැහැ. හිස් ඔරු වලටත් මේකෙන් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේ ලස්සන වෙන්න පුළුවන් කොණ්ඩේ ලස්සනට තියාගන්න පුළුවන් beauty tips අරගෙන එන එක මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් subscribe කරලා එකතු වෙන්න. ඔයාලට මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් comment එකකුත් දාන්න. එහෙනම් ගිහින් එන්නම්.